ඔන්න ඉතින් පළවෙනියට ගෙනාවා ලක්ෂ 20කට අඩු මුදලක් අතේ තියාගෙන ගන්න හොඳ හයිබ්‍රිඩ් කාර් හොය හොය වටේ ගියාද ඉතින් මෙන්න ඔයාට ගෙනාවා හොඳ කාර් එකක් ලක්ෂ 20ට අඩුවෙන් දීලා ගන්න. කොහොම වුණත් මේ වගේ හයිබ්‍රිඩ් කාර් එකක් ලක්ෂ 20ට අඩුවෙන් ගන්න ඔබ බලන් සිටිනවා නම් මෙන්න ඔබට ගෙනල්ලා තියෙන සුපිරි කාර් එක. මේ කාර් එක ෆුල් ඔප්ෂන් කාර් එකක් තමයි. මේ කාර් එක ඔටෝ ගියර් කාර් එකක් වෙන අතර අකුරු තුනේ හොඳ කාර් එකක් මේ ප්‍රමාණයට ගන්න නොහැකි වේ. ABS brake, AC, power, power shutter, power mirror වලින් සමන්විත වෙන අතර රනින් පැත්ත ඉතා අනග තත්ත්වයේ කියලා තමයි කියන්නේ. කන්ඩිෂන් තත්ත්වයත් ඔබට දැන් ෆොටෝ මගින් නිරීක්ෂණය කරන්න පුළුවන්. පේන්ට් එකත් හොඳටම තියෙනවා. ඉතින් මේ මෝටර් රථය fog light, body kit, auto stop වලින් සමන්විත වෙයි. මේ මෝටර රථය දැනට වෙන්නප්පුව ප්‍රදේශයේ තමයි තියෙන්නේ. කොහොම වුණත් මේ මෝටර රථයට මුදලින් ලක්ෂ 16ක් ගෙවලා ඔබට ගෙදරටම රැගෙන යාමට හැක. ඉතින් අංකවට කොල් එකක් දීලා බලන්නකෝ ගාන අඩු කරගන්න පුළුවන් වෙයි. ඔන්න ඔරිජිනල් වාහන අඩුවට හොයන කට්ටියට මෙන්න ගෙනාවා හොඳ වාහනයක්. මිට්සුබිෂි මාදිලියේ මෝටර රථයක් තමයි මේක. ටයර් ද ප්ලේන් කර මොඩිෆයි කරන එකට කරලා තියෙනවා. ඉතින් ප්ලේන් එකත් හොඳ අනර්ඝ තත්ත්වයේ තියෙන කියලා පේනවා අපිට ෆොටෝ මගෙන්. 11 ඩයිස් තමයි මේකේ නම්බරේ. ඇතුළත සහ පිටත හොඳ කන්ඩිෂන් තත්ත්වයක් පවත්වාගෙන තියෙනවා. ඇලොයි වීල් ටයර් තමයි මේකේ තියෙන්නේ. ඔරිජිනල් ඔරලෝසුව වැඩ කරනවා කියලා තමයි කියන්නේ. කොහොම වුණත් රනින් පැත්තත් හොඳයි කියලා තමයි කියන්නේ. ඩොකියුමන්ට් ඔක්කොම ක්ලියර් කරලා තියෙන්නේ. ලයිට් වර්කින් සියල්ල වැඩ. ඇතුළත හුඩ් ලයිට් එකත් වැඩ කරනවා. කොහොම වුණත් මේ මෝටර රථයේ ගාන ගැන කිව්වොත් ලක්ෂ 8.75 දීලා කොහොම අරන් යන්න පුළුවන් මේක. ලක්ෂ 8.75 මුළු ගාන 8.75. ඉතින් කොහොම වුණත් අංකවට කොල් එකක් දීලා බලන්නකෝ. තව පොඩ්ඩක් අඩු කරන්න පුළුවන් වෙයි. ඔන්න ඉතින් ලාන්සර් බොක්ස් ගිහිල්ලා තාම හොඳ කන්ඩිෂන් තියෙන වාහනයක් හොයාගන්න බැරි වුණාද? ඉතින් අපි ගෙනාව මෙන්න හොඳම කන්ඩිෂන් තියෙන ලාන්සර් බොක්ස් එක. ඔබට වටිනවා නම් දැන්ම මිලදී ගත හැක. මේ ලාන්සර් බොක්ස් එක ප්ලේන් රනින් කන්ඩිෂන් ඉතා අනර්ඝ තත්ත්වයේ පවතින ලාන්සර් බොක්ස් එක. ඉතින් කන්ඩිෂන් තත්ත්වය ෆොටෝ මගින් ඔබට බලා ගන්න පුළුවන් ඉතින්. ඩොකියුමන්ට් ඔක්කොම ක්ලියර් කරලා තියෙන කාර් එකක් තමයි මේ ලාන්සර් බොක්ස් එක. ප්ලේන් එක ඉතා අනර්ඝ තත්ත්වයේ තියෙනවා. ගියර් බොක්ස් එක ඉතා අනර්ඝ තත්ත්වයේ පවතී. ඉතින් මේ මොටර රථය හොරණ ප්‍රදේශයේ තමයි තියෙන්නේ. හොරණ ප්‍රදේශයේ. ඉතින් 9.50ක් කියලා තමයි කියන්නේ. කොහොම වුණත් කොල් එක දීලා බලන්න ගාන අඩු කරගන්න පුළුවන් වෙයි.